ඔව් බං ඇහෙනවා. හරි thank you. අද පටන් ගන්නේ cost of capital එක මේ පාඩම වුණාට පස්සේ අපි capital structure determination එක කතා කරනවා. එතකොට cost of capital එකයි මේ capital structure determination එකයි අතර පොඩි සම්බන්ධයක් තියෙනවා. ඒ නිසා අපි ඉස්සෙල්ලාම cost of capital එක කතා කරලෙමු. ඇත්තටම මේ cost of capital කියන එක අපි කතා කරන්න හේතුව තමයි ද ෆර්ම් එකක් යාට අවශ්‍ය කරන ෆයිනන්සින් ගැන මූල්ලන කටයුතු කරද්දී ෆර්ම් එකට යන්න වෙනවා ෆයිනන්සින් සෝසස් වල්ට එකන්නේ මූල්ලෙන් අරමුදල් මූල්ලනය කරන මූලාශ්‍රයන් වලට යන්න වෙනවා. එතොට ගත්ත හිතන්න මෙහෙම උදාහරණයක් කරන්න හිතමුකෝ. ඔයා මොකරි ප්‍රොජෙක්්ටයක් කරන්න යනවා 100 මිලියන 100ක ප්‍රොජෙක්් එකක් කරන්න යනවා. උදාහරණයක් කර ප්‍රොජෙක්් එකක් කරන්න යනවා 100 මිලියන් ප්‍රොජෙක්් එක. එතකොට ෆයිනන්ස් මැනේජ කෙනෙක් විදිට එතොට මේ ප්‍රොජෙක්් එක් කරන්න ඕන කරන මිලියන 100 ඔයා කොහොමද රේස් කරන්න කියලා ඊළඟට බලන්න ඕන. එකන ඉස්සල්ලාම වාට තියෙනවා 100 මිලියන් ප්‍රොජෙක්්ටේකට ඉන්වෙස් කරන්න හරි වාට ඉන්වස්මන්ට් එකක් තියෙනවා 100 මිලියන් එකනවා ඉන්වෙස් කරන්න බලාපොරොත්තු ඉන්න 100 මිලියන් ඉට පස්සේ ෆයිනන්ස් මනේජ කෙනෙක් විදිට ඉළඟටව බලන්න ඕනේ කොහොමද කම්පනී එක මේ 100 මිලියන් මේ රේස් කරන්න කිය. එතකොට පොඩන්න ෆයිනන්ස් මනේජ කෙනෙක් විදිට ඉළඟටව බලන්න ඕනේ කොහොද මේ 100 මිලියන් රේස් කරන්න කිය. ඊළඟ ස්ටෙප් එක තමයි මේ 100 මිලියන් රේස් කරන විදිිය. කොහොමද මේ 100 මිලියන් රේස් කරන්න කියලා. එතකොට ෆයිනන්ස් මනේජ කෙනෙක් විදියට ගන්න පුළුවන් ඩිසිෂන් දෙකක් තියෙනවා. එකක් තමයි මේ 100 මිලියන් කම්පැනි එක තුළින්ම රේස් කරනවාද නැත්තං ෆයිනන්ශල් මාකට් එකෙන් රේස් කරනවාද කියල. ඒගැන මෙහෙම මේ 100 මිලියන් රේස් කරන්න කම්පැනිය එකේ ඇතුළේ තියෙන රීටයින් නිස් ඒ කියන්නේ අපේ රඳවාගත් තිපියුම් පාවිච්චි කරලා මේ 100 මිලියන් රේස් කරනවාද නැත්තං කම්පැනිය එක නිවෂයා එකනේ අලුතින් කොටස් නිකුත් කරලා මේ 100 මිලියන් රේස් කරනවාද කියලා යට තීරණය කරන්න පුළුවන්. ගොඩ රීටෙන්නින් පාවිච්චි කරනවාද නැත්තම් ෂයා ඉසුව එකක් නිව ෂයා ඉසුව එකක් කරලා මේ 100 මිලියන් රේස් කරනවාද කියලා තීරණය කරන්න පුළුවන්. ඒවගේම තමයි මේ කම්පැනියකට ඕන නම් මේ 100 මිලියන් රේස් කරන්න පුළුවන් ෆයිනන්ශල් මාකට් එකට ගිහිල්ලා බොන්ඩ් ඉෂුව කරලා කියන්නේ කෝපරේට් බොන්ඩ් කියලා හිතමුකෝ. කෝපරේට් බොන්ඩ් ඉෂුව කරලා මේ 100 මිලියන් රේස් කරන්න පුළුවන් ෆර්ම් එකට ඕන. ඒ වගේම තමයි preferred stock රේස් කියන්නේ preferred stock උත් ඉෂුව කරලා ඕන්න මේ 100 මිලියන් රේස් කරන්න පුළුවන්. ඔන්න ඔය වගේ ඩිසිෂන් ඒ කියන්නේ ඔන්න ඔය වගේ ඔප්ෂන් ෆයිනන්ස් මැනේජර් කෙනෙක්ට තියෙනවා. එතකොට දැන් මේ ෆන්ඩ් එක රයිස් කරනකොට ෆර්ම් එකට කොස්ට් එකක් තියෙනවා. මොකද දැන් ෂෙයා ඉෂුව කරොත් ඒ ෂෙයා මේ බයි කරන ෂෙයා හෝල්ඩර්ස්ලට අපි ඩිවිඩන්ඩ් එකක් ගෙවන්න ඕන. ඒ වගේම තමයි කෝපරේට් බොන්ඩ් වලින් මේ 100 මිලියන් ෆන්ඩ් එක රයිස් කරගත්තොත් ඒ බොන්ඩ් හෝල්ඩර්ස්ලට අපි ඉන්ට්‍රස්ට් එකක් ගෙවන්න ඕන. ඒ වගේම තමයි ප්‍රිෆර්ඩ් ස්ටොක් ගත්ත කට්ටියට අපි ප්‍රිෆර්ඩ් ඩිවිඩන්ඩ් එකක් ගෙවන්න ඕන. එතකොට මේ ෆයිනෑන්සින් සෝසස් ඔක්කොම ෆර්ම් එකට කොස්ට් එකක් ගෙනල්ලා දෙන දේවල්. ඊට පස්සේ දැන් ෆයිනෑන්ස් මැනේජර් කෙනෙක් වුණාම එයා හිතන්න ඕනේ හැමතිස්සෙම ෆර්ම් එකේ කොස්ට් එක අඩු කරන විදිය. ඒතර කොස්ට් එක මේ ෆයිනෑන්ස් සෝස් තෝරගනිද්දි කොස්ට් එක අඩු කරන ෆයිනෑන්ස් සෝස් එක තෝරගන්න ඕනේ. අන්න ඒ තීරණය ගන්න අපිට මේ cost of capital කියන කොටස වැදගත් වෙනවා. cost of capital කියන කොටස වැදගත් වෙනවා. ඒ කියන්නේ ෆර්ම් එක ෂෙයා ඉෂුව කරනවද නැත්නම් කෝපරේට් බොන්ඩ් ඉෂුව කරනවද නැත්නම් ප්‍රිෆර්ඩ් ස්ටොක් වලින් එයාගේ 100 මිලියන් රේස් කරනවද කියන එක තීරණය කරන්නේ ඒවට තියෙන කොස්ට් එක දිහා බලලා. ඒක තමයි මේ පාඩමේ සාරාංශය. ඊට පස්සේ අපි මේ පාඩමෙන් කරන්නේ
කොහොමද ඩෙප්ට් එක කොස්ට් එක ගණනය කරන්නේ? ඒ වගේම තමයි ඉක්විටි එක කොහොමද කොස්ට් එක එන්නේ? කොස්ට් ඔෆ් කැපිටල් එක එන්නේ. ඒ වගේම තමයි ප්‍රිෆර්ඩ් ස්ටොක් වල කොහොමද කොස්ට් ඔෆ් කැපිටල් එක ගන්න කියන්නේ. ඊට පස්සේ මේ කොස්ට් ඔෆ් කැපිටල් කියන එකේ තේරුම තමයි ඉංග්‍රීසි වලින් කිව්වොත් the required rate of return on the various type of financing. required rate of return මම මේක ලියන්න ආයි පොඩ්ඩක් පැහැදිලි කරන්න ඕන ඉඳා required rate of return on the various types of financing. ඒ කියන්නේ දැන් various types of financing. දැන් මම කතා කරේ අන්තිමට various types of financing ගැන. ඒ කියන්නේ මේවා තමයි මේ various types of financing වෙන්නේ. එතකොට එන්නේ වයි required rate of return. එක තමයි මේ cost of capital එක කියලා කියන්නේ. ඒ කියන්නේ අවශ්‍ය කරන ප්‍රතිලාභ අනුපාතිකය. required rate of return on the various type of financing. අන්න මෙන්න මේ වගේ financing වල අපි required rate of return එක තමයි මේ පාඩමේ calculate කරන්න යන්නේ. ඊට පස්සේ අපිට concept එකක් හම්බ වෙනවා overall cost of capital කියලා. overall cost of capital කියලා. මේ overall cost of capital එක firm එක overall cost of capital එකෙන් පෙන්නන්නේ average of the cost of the various component of the firm's financing. ඒ කියන්නේ අපි ගමුකෝ share issue කරලා එන ඒ කියන්නේ cost of equity මම මෙහෙම කියන්න overall cost of capital එක හැදිලා තියෙන්නේ නැත්තම් මේක weighted average cost of capital කියලා ගන්න පුළුවන්. firm එක සාමාන්‍යයෙන් overall cost of capital එක හැදිලා තියෙන්නේ overall cost of capital එක හැදිලා තියෙන්නේ කොටස් තුනක එකතුවෙන්. ඇත්තට මේ පාඩමේ overall cost of capital කියලා කතා කරන්නේ කොටස් තුනක් ගැන. එකක් තමයි cost of equity capital. කියන්නේ cost of equity capital. cost of equity capital. මේ cost of equity capital එක කියලා කියන්නේ දැන් අපි share issue කරොත් අපෙන් equity holders ලා dividend එකක් බලාපොරොත්තු වෙනවා. අන්න ඒ dividend එකට අදාළ cost එක තමයි මේ cost of equity capital. KE කියලා අපි denote කරනවා. cost of equity capital කියලා කියනවා. සමහර තැන්වලදී මේකට KS උත් පාවිච්චි කරනවා. මම ඒ තැනට ආපුවාම මේ දෙක අතර වෙනස කියන්න. ඊට පස්සේ අපිට හම්බ වෙනවා ඊළඟ overall cost of capital එකේ කොටස විදියට එකක් තමයි overall cost of capital එකේ එකක් තමයි cost of equity capital එක. ඊළඟ කොටස තමයි cost of debt. කියන්නේ ණය පිරිවැය cost of debt. cost of debt එක අපි පෙන්නනවා KD වලින්. KD වලින් තමයි cost of debt එක පෙන්නන්නේ. ඊළඟට අපිට හම්බ වෙනවා cost of preferred stock. තුන්වෙනි එක විදියට cost of preferred stock. අපි ඒක KP වලින් පෙන්නුම් කරනවා. හරි. එහෙනම් firm එක overall cost of capital එක හැදිලා තියෙන්නේ cost of equity capital, cost of debt capital and cost of preferred stock කියන කොටස් තුනෙන්. ඊට පස්සේ අපි මේ පාඩම පුරාවටම ෆෝකස් කරනවා කරුණු දෙකක් ගැන. හරි. මේ පාඩම පුරාවටම අපි ෆෝකස් කරන කරුණු දෙකක් තියෙනවා. එකක් තමයි අපි marginal cost of capital එක තමයි ගන්න ඕනේ. ඒ කියන්නේ අපි new capital එකක් තමයි raise කරන්නේ. අපි හිතන්න ඕනේ අපි new capital එකක් raise කරන්නේ. ඒ නිසා අපි marginal cost of capital එක ගැන තමයි අවධානය යොමු කරන්නේ. ඒ කියන්නේ දැන් අපි හිතමු 10 million අපි raise කරන්න හිතාගෙන ඉන්නවා කියලා. ඒ 10 million raise කිරීම නිසා ඇතිවන cost එක ගැන තමයි අපි කතා කරන්නේ මේ පාඩම පුරාවටම. ඒතර pass cost එකක්. ඒ කියන්නේ equity capital එකට හරි debt capital එකකට හරි pass cost එකක් තිබුණොත් ඒ pass cost එක consider කරන්නේ නැහැ. අපි මේ දැන් ගන්න decision එක හින්දා ඇතිවන marginal cost of capital එක ගැන තමයි
අවධානය යොමු කරන්න. එතකොට අපි ફોකස් කරනවා මේ චැප්ටර් එක පුරාවටම marginal cost of capital එක ගැන. marginal cost of capital. ඒ වගේම තමයි ඉන්වෙස්ටර්ස්ලා හැමතිස්සෙම බලාපොරොත්තු වෙන්නේ after tax cash flows. ඒ නිසා අපි all cost එක මුළු ඔක්කොම පිරිවෙ එක්ස්ප්‍රස් කරන්නේ after tax basis එකට. all cost will be expressed and after tax basis කියන්නේ බදු පසු වෙන cash flows ඒ කියන්නේ මුදල් ප්‍රවාහයන් තමයි අපි මේ පාඩම් පුරාවටම සැලකිලි ගන්න. ෆයිනෑන්ස් වල කොහොමද අපි capital budgeting වල ගියත් capital budgeting වලත් අපි after tax cash flows තමයි ගන්නෙ. එහෙනම් මෙතනදී අපි මේ පාඩම් පුරාවට ફોකස් කරන කරුණු දෙකක්. එකක් marginal cost of capital එක. marginal cost of capital එක ගන්න හේතුව තමයි අපි මේ ගන්න decision එක නිසා ඇතිවන capital cost of capital එක තමයි කතා කරන්නේ. අපි past cost එක එතනදී consider කරන්නේ නැහැ. ඊළඟට මේ after tax basis එක ගන්නෙ. ඒ කියන්නේ cash flows වල after tax basis එක ගන්නෙ. හේතුව තමයි investors ලා බලාපොරොත්තු වෙන්නේ after tax cash flows. හරි. ඔන්න ඔය ටික තමයි මුලින්ම කියන්න තියෙන්නේ. ඊට පස්සේ අපිට concept එකක් හම්බ වෙනවා weighted average cost of capital කියලා. weighted average cost of capital. අපිට ගානක් හදන්න ඉන්නේ මේ weighted average cost of capital එකට අදාළව. 2020 පේපර් එකේ ලකුණු 6ක් දීලා එහෙම weighted average cost of capital එක හදන්න කියලා තිබ්බා. හරි. ඒකට පොඩි සූත්‍රයක් තියෙනවා. weighted average cost of capital එක calculate කරන්න පොඩි සූත්‍රයක් තියෙනවා. මම ඒක ඉස්සෙල්ලාම ලියාගෙන යන්නම්. ඊට පස්සේ ඒකේ තියෙන එකින් එක දේවල් පැහැදිලි කරගෙන යන්න. ඒක තියෙනවා weighted of debt. හරි මම මේවා පැහැදිලි කරන්න. WD තියෙනවා. ඊට පස්සේ ඒක වැඩි වෙනවා KD minus 1 minus T. ඊට පස්සේ plus WP ඒ කියන්නේ මෙතන preferred stock එකේ weight එක. WP කියන්නේ preferred stock එකේ weight එක. point ඒ කියන්නේ මෙතන multiply වෙනවා KP. KP කියලා කියන්නේ cost of preferred stock කියන එක. plus මම එකකින් එක පැහැදිලි කරන්න. මෙතන ඊට පස්සේ හම්බ වෙනවා weight of equity weight එක. ඒක multiply වෙන්න ඕනේ cost of equity වලින්. cost of equity වලින් multiply වෙන්න ඕනේ. එහෙනම් overall cost of capital එක මම ඉස්සෙල්ලා කිව්වා කම්පැනි එක overall cost of capital එක හැදිලා තියෙන්නේ කොටස් තුනක එකතුවෙන්. එකක් තමයි මම කිව්වා cost of equity capital, cost of equity, ඊට පස්සේ කිව්වා cost of debt, ඊට පස්සේ කිව්වා cost of preferred stock කියලා. හරි. මෙන්න ඒ තුන තමයි මෙතන කතා කරන්නේ අපි. මෙතන මේ weight එක කියලා එකක් තියෙනවා. මම මේ weight එක හැදෙන්නේ කොහොමද කියලා කියන්න. මේ ඔක්කොම මෙතන WD. මෙතන WD කියලා එකෙන් අදහස් වෙන්නේ weight of debt. ඒ කියන්නේ අපේ capital structure එක ඇතුලේ කොච්චරක් debt වලට අපි වෙන් කරලා තියෙනවද? capital structure එකේ total එකෙන් කොච්චරක් debt වලට අපේ ණය වලට කොච්චරක් වෙන් කරලා තියෙනවද? ඒක තමයි weight of debt කියලා කියන්නේ. weight of debt. මම මේ W ඔක්කොම හඳුන්වගෙන යනවා ඉස්සෙල්ලාම. ඊට පස්සේ WP කියලා තියෙනවා. මේ WP කියන එකෙන් අදහස් කරන්නේ අපේ preferred stock එක මුළු capital structure එකෙන් කොච්චරක්ද කියන එක. weight of preferred stock. weight of preferred stock. ඊට පස්සේ මේ WE කියන එක එනවා. ඒ WE කියන එකෙන් අදහස් කරන්නේ weight of equity. weight of equity. හිතන්න මම මේ weight එක පොඩ්ඩක් උදාහරණයක් පැහැදිලි කරන්න. කම්පැනි එකේ capital structure එක තියෙනවා. මෙන්න මේ විදිහට. capital structure එක තියෙනවා. capital structure එක හැදිලා තියෙන්නේ මෙන්න මේ විදිහට. equity financing වලින් තියෙනවා capital structure එක හැදිලා අපි හිතමුකෝ සරලව ගමු 1000ක් කියලා. equity capital එක 1000යි. ඊට පස්සේ debt capital එක තියෙනවා
2000ක් කියලා හිතන්නකෝ. අපි preferred stock වලින් finance කරලා තියෙනවා. preferred stock වලින් finance කරන් තියෙනවා 3000ක් කියලා හිතමු. එතකොට මෙතන ඔක්කොම capital structure එකේ total එක ගත්තොත් තියෙනවා 6000ක් කියලා. ඊට පස්සේ මේ WD කියන එකෙන් මම අදහස් කරේ weight of debt. එහෙනම් අපේ මුළු capital අපි ඉස්සෙල්ලා weight of debt එක ගමු. මේක පැහැදිලි කරන්න විතරයි. weight of debt එක ගත්තොත් අපේ මුළු capital structure එක invest එක 6000ක් තියෙනවා. ඒ 6000න් debt වලට අපි වෙන් කරලා තියෙනවා 2000. එතකොට එතන weight එක ගත්තොත් අපිට ගන්න පුළුවන් බෙදීම 3. ඒ කියන්නේ 0.33ක් කියලා. හරි. එතකොට මුළු capital structure එකෙන් debt වල weight එක 0.33. ඒ වගේම තමයි ඊළඟට අපි ගමු WP නේ ඊළඟට තියෙන්නේ මෙතන. WP දැම්මෙමු. එතකොට preferred stock එකේ weight එක මුළු capital structure total එකෙන් අපි preferred stock වලට වෙන් කරලා තියෙනවා 3000. එතකොට අපිට එනවා 0.5ක් කියලා. ඊළඟට WE තියෙන්නේ මෙතන. අපි WE වල weight add